ඔයාට සතුටෙන් ජීවත් වෙන්න ඕනේ නම් මෙන්න මේ නීති හතර ක්‍රියාත්මක කරන්න. අංක 1. වෙන මිනිස්සු ඔයා ගැන මොන විදියට හිතුවත් ඔයා ඒ දේවල් වලට කලබල වෙන්න යන්න එපා. සමහරක් විට ඔයා අඳින විදිය, පළඳින විදිහ, ඔයා කරන විලාසිතාවන්, ඔයා කරන ජොබ් එක, ඔයාගේ වටේ ඉන්න මිනිස්සු ඒ දේවල් වලට අකමැති වෙන්න පුළුවන්. හැබැයි ඔයා කරන දේ හොඳ දෙයක් නම් ඔයා ඒ දේ ගැන හිතලා සතුටු වෙලා ඔයා දිගට මේ දේ කරගෙන යන්න. අංක 2. අතීතය එක්ක ජීවත් වෙන්න යන්න එපා. අතීතය කියලා කියන්නේ වෙලා ඉවර වෙච්ච දෙයක්. අතීතයේ අපේ අතින් ඕන තරම් වැරදි වෙන්න පුළුවන්. හැබැයි වෙච්ච වැරදි පාඩමක් කරගෙන අපි අපේ ජීවිතේ ඉස්සරහටම යන්න ඕනේ. අංක 3. ඕනවට වැඩිය ඕනම දෙයක් ගැන හිතන්න යන්න එපා. අපේ ජීවිතේට ප්‍රශ්න 1000ක් එන්න පුළුවන්. හැබැයි හැම ප්‍රශ්නයකටම උත්තරයක් හොයනවා මිසක්කා ඒ ප්‍රශ්නේ ගැනම හිත හිත ඉන්න යන්න එපා. හැම ප්‍රශ්නයකටම උත්තරයක් තියෙනවා. අංක 4. තමන් ගාව වටින දේවල් නැති වෙන්න පුළුවන්. හැබැයි තමන් ගාව තියෙන දේ.